ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, ලඝු 25 පාදයට 9 දන, ලඝු 125 පාදයට 27. අපිට මේක සරලම ආකාරයෙන් දක්වන්න කියනවා. ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, ලඝු 25 පාදයට 9 දන, ලඝු 125 පාදයට 27. අපි දන්නවා ලඝු A පාදයට B ද කියලා දුන්නොත් ඊට අපිට ලියන්න පුළුවන් ලඝු C පාදයට B බෙදීම ලඝු C පාදයට A කියලා. ඒ කියන්නේ වෙනම පාදයක් ඇසුරින් අපිට ලියන්න පුළුවන් බෙදීමක් විදිහට. එහෙනම් අපි මේක ගත්තොත් ඒ ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, ලඝු 25 පාදයට 9 ලියන ලඝු 5 පාදයට 9 බෙදීම ලඝු 5 පාදයට 25 දන, ලඝු 125 පාදයට 27 ලියන්න පුළුවන් ලඝු 5 පාදයට 27 බෙදීම ලඝු 5 පාදයට 125. 9 ලියන්න පුළුවන් 3 වර්ගය කියලා. 25 ලියන්න පුළුවන් 5 වර්ගය කියලා. 27 ලියන්න පුළුවන් 3 ඝනය කියලා. 125 ලියන්න පුළුවන් 5 ඝනය කියලා. එහෙම ලිව්වහම ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, ලඝු 5 පාදයට 3 වර්ගය බෙදීම ලඝු 5 පාදයට 5 වර්ගය දන, ලඝු 5 පාදයට 3 ඝනය බෙදීම ලඝු 5 පාදයට 5 ඝනය. අපි දන්නවා ලඝු A පාදයට B ගේ C ගේ බලය ලියන්න පුළුවන්. බලය ඉස්සරහට අරගෙන. ඒ කියන්නේ C වතාවක් ලඝු A පාදයට B කියලා. එහෙනම් ඒක මේකට ආදේශ කරොත් ලඝු 5 පාදයට 3 වර්ගය ලියන්න පුළුවන්. දෙක ඉස්සරහට අරගෙන. ඒ වගේම ලඝු 5 පාදයට 3 ඝනය ලියන්න පුළුවන්. 3 ඉස්සරහට අරගෙන. ඒ වගේම ලඝු 5 පාදයට 5 ඝනය ලියන්න පුළුවන්. 3 ඉස්සරහට අරගෙන. එහෙනම් එනවා ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, දෙක වතාවක් ලඝු 5 පාදයට 3 බෙදීම, දෙක වතාවක් ලඝු 5 පාදයට 5 දන, තුන වතාවක් ලඝු 5 පාදයට 3 බෙදීම, තුන වතාවක් ලඝු 5 පාදයට 5. අපි දන්නවා ලඝු A පාදයට A කියන්නේ 1යි. එහෙනම් හරයේ තියෙන ලඝු 5 පාදයට 5 වෙනුවට අපිට දාන්න පුළුවන් 1 කියලා. එහෙම වුණොත් එනවා ලඝු 8 පාදයට 5 වතාවක්, ලඝු 5 පාදයට 3 දන, ලඝු 5 පාදයට 3 දන, ලඝු 5 පාදයට 3යි. තව ටිකක් සුළු කරාම එනවා ලඝු 8 පාදයට 5 වතාවක්, 3 වාරයක් ලඝු 5 පාදයට 3යි. අපි අවව ගන්නවා ලඝු 8 පාදයට 5 වතාවක්, 3 වතාවක් ලඝු 5 පාදයට 3යි. අපි ආපහු දානවා ලඝු A පාදයට B ලියනවා, ලඝු C පාදයට B බෙදීම ලඝු C පාදයට A. එහෙම වුණාම අපි ලියනවා ලඝු 8 පාදයට 5, ලඝු 2 පාදයට 5 බෙදීම ලඝු 2 පාදයට 8යි. වතාවක් 3 වතාවක් ලඝු 5 පාදයට 3 ලියන ලඝු 2 පාදයට 3 බෙදීම ලඝු 2 පාදයට 5. අපි 3 ඉස්සරහට අරගෙන ලියන 3 වතාවක් ලවයේ තියෙන ලඝු 2 පාදයට 5, හරයේ තියෙන ලඝු 2 පාදයට 5 සුළු වෙනවා. එතකොට එනවා ලඝු 2 පාදයට 3 බෙදීම ලඝු 2 පාදයට 2 ඝනය. අපි අපව දානවා ලඝු A පාදයට B ගේ C ගේ බලය ලියන්න පුළුවන්. C වතාවක් ලඝු A වතාවක් B කියලා. එහෙනම් එනවා 3 ඉස්සරහට දා ගන්නවා. 3 වතාවක් ලඝු 2 පාදයට 3 බෙදීම 3 වතාවක් ලඝු 2 පාදයට 2යි. ලඝු 2 පාදයට 2 වෙනකොට අපිට එක ආදේශ කරන්න පුළුවන්. A පාදයට A කියන්නේ 1යි. එහෙනම් අපිට ගන්න පුළුවන් ලඝු 2 පාදයට 2ට එක ආදේශ කරොත් අවසාන උත්තරේ ලඝු 2 පාදයට 3යි. එන අවසාන උත්තරේ ලඝු 2 පාදයට 3යි.